විහරණ ගැන කියනකොට දැන් මේ සිංහල අලුත් අවුරුද්ද ළඟ එනවා. එතකොට මේ සාමාන්‍යයෙන් මිනිස්සුන්ගේ කැම රටාව පොඩ්ඩක් උත්සවශ්‍රීයෙන් වෙනවා. එතකොට ඔය විනාකිරි අච්චාරු ඒවා වගේ දේවල් ටිකක් තෙල් කෑම වගේ දේවල් පාවිච්චි කරනකොට භාවිතා කරනකොට ටිකක් අපි ඒක දැන් අපි රෝගී කෙනෙක් ගත්තොත් ටිකක් පරිස්සම් වෙන්න ඕනේ. දැන් අම්ල පිත්ත රෝගී ગેස්ට්‍රයිටිස් තියෙන කෙනෙක් ගිහිල්ලා අච්චාරු කෑවොත් එහෙම රෝගේ වැඩි වෙනවා. මේවා ඉතින් අපි දන්නේ මේවා විද්‍යාත්මක පැත්තක් ගැන එක එක්කෙනා කතා කරනවා. මේක විද්‍යාත්මකම තමයි. අපි ඉගෙනගත්ත වෛද්‍ය ක්‍රමය බොහොම විද්‍යාත්මකයි. වැළුවොත් ආයුර්වේදය කියන්නේ දර්ශනයක්. ඒක පරීක්ෂණ නිරීක්ෂණ නිගමන කියන මේ පරීක්ෂණ නලයකට දාලා පෙන්වන්න පුළුවන් එකක් නෙවෙයි. ඒක දර්ශනය. ආයුර්වේද දර්ශනය. ඒකේ කියන කාරණා හුඟක් ගැඹුරුයි. අනික සියලුම ඖෂධවල අපිට කියනවා රස ගුණ වීර්ය විපාක ප්‍රභාව. ඔව්. ඒ සියලු දේ එක එක අවයවවල ඉන්ද්‍රියවල වැඩ කරන විදිහ ඒවා අපිට පැහැදිලිව කියනවා. මේකෙන් මේ ඖෂධයෙන් වාතය කෝප වෙනවද, මේකෙන් පිත කෝප වෙනවද. ඒ අනුව තමයි අපිට ත්‍රිදෝෂවාදයත් එක්ක තමයි අපේ චිකිත්සාව යන්නේ. එතකොට අපි රෝග ලක්ෂණ වලට නෙවෙයි ප්‍රතිකාර කරන්නේ රෝගියාට. රෝග නිදානේ හොයලා තමයි අපි ප්‍රතිකාර කරන්නේ. එතකොට එතෙන්දී මේ අපි ත්‍රිදෝෂ සිද්ධාන්තය තමයි අපේ මූලික පරමාර්ථය. විශේෂයෙන් ත්‍රිදෝෂ සිද්ධාන්තය කියන්නේ පුජ්‍යලයක් ගත්තොත් ඒ පුජ්‍යලගේ ප්‍රകൃතිය මොකද්ද? අපි බැලුවොත් ඒ පුජ්‍යලයට හැමදාම පීනස හැදෙනවා. එහෙම නැත්නම් එයාට හැමදාම බඩ දනවද, ඇඟ දනවද, දාඩිය දානවද? ආන් ඒ වගේ. නැත්නම් ඒ පුජ්‍යලයාගේ දාංගලේ වැඩිද? දාංගලනවද? චලගතිය වැඩිද? ඒ වගේ කාරණා ගැන තමයි අපි ප්‍රകൃතිය කියලා බලන්නේ. ආයුර්වේද දර්ශනයේ මේ ප්‍රകൃති කාරණා ගැන බොහෝ කරුණු කාරණා කතා කරනවා. විශේෂයෙන් අපි මේ අවුරුදු සමය ගැන කතා කළොත් මේ යන ගෙවන ඉස්සරහට එන කාලයත් එක්ක මිනිස්සු යොමු වෙන වැඩි මේ තෙල් කෑම අර කිව්වාගේ මේ විනාකිරි අබ මිශ්‍ර කෑම කන්න. එතකොට අපි හිතනවා ජනතාව දැන් බොහෝ විට මේවා කන ගමන් මිනිස්සු මේ සමාජ මාධ්‍ය ඔස්සේ වැරදි ආකල්ප තුල ඉර වෙනවා. විදාහි ආහාර කියලා අපිට උගන්ලා තියෙන මේ වගේ අබ විනාකිරි ඒ වගේ දේවල් අපි පාවිච්චි කරනකොට බොහොම අනිත් එක තමයි හැම මොනවා හරි දෙයක් බොන්න ගත්තාම වෛද්‍ය දැනුවත් ආයුර්වේද වෛද්‍යරේ කරා උපදෙස් අරන් තමයි ඖෂධයක් ගන්න ඕනේ. කඩේකට ගිහිල්ලා බේත් කඩේකින් තෙලක් ඉල්ලගෙන ඒ නම කියලා ඒක ගාලා ඇවිල්ලා කියනවා සෙම වැඩි වුණා කියලා. එහෙම හරියන්නේ නැහැ. ඒ රෝගියාගේ ප්‍රകൃතිය අනුව අපිට තියෙනවා වාත දෝෂේ වැඩි වෙලා නම් අපි ඒකට සුදුසු තෙල් වර්ග තියෙනවා. පිත් දෝෂේ වැඩි නම් දැන් හිත් දෝෂේ වැඩි වෙලා හැදෙන හිස රුදාව. ඒකට මේ සෙමට ගාන තෙල් ගාලා හරියන්නේ නැහැ. ඉතින් රෝගීන් ඇවිල්ලා අපිට කියනවා අර කඩෙන් මෙහෙම තෙලක් අරන් ගෑවා ඒක ගෑවහම වැඩි වුණා කියනවා. ඒක හැම වෙලේම උගත් සුදුසුකම්ලත් වෛද්‍යවරයෙක් කරා තමයි ඔළුවට තෙලක් උනත් ගෑවොත් අපි දැන් හිත තෙල් ගාන උත්සවයේ තියෙනවා. අපි එතෙන්දී ගැළපෙන තෙල් වර්ගයක් තමයි අපි නානු කියලා හදනවා. ඒ කාලෙට ගැළපෙන. ඉතින් ඒවා විද්‍යාත්මකව වෛද්‍යවරු හරහා තමයි සියලු දේම මේ කඩේකට ගිහිල්ලා බෙහෙතක් ඉල්ලලා මේ එහෙම කිව්වොත් ડોක්ටර් දැන් ওই කඩේකට ගිහින් බෙහෙත් ඉල්ලන කාරණා අපි කතා කළොත් දැන් බැලුවොත් ඔය සමාජ මාධ්‍ය හරහා මිනිසුන්ට කියනවා ඔයාලට ෆැටි ලිවර් කොයි හරි ගිහින් ලැබ් එකට ගිහින් මොකක්ද ටෙස්ට් එකක් කරලා ඇවිල්ලා ෆැටි ලිවර් කියලා හීම්බෝවිටියා කියලා ගෙදර අරන් ගිහලා ඔය පොලේ හැමතැනම විකුණන්න තියෙන හීම්බෝවිටියකින් කැඳාදම් බොනවා. ඇත්තම කිව්වොත් හීම්බෝවිටිය කියන්නේ ඖෂධයක්. ඒ ඖෂධය භාවිතා කරන වෛද්‍යවරුගේ අනුදැනුම ඇතුව වෛද්‍ය අනුදැනුමකින් තොරව කැඳ වර්ග තියෙනවා. අපි ඩොමෙස්ටික් යූසස් කරන්න පුළුවන් දේවල්. ගෙවල් වල පාවිච්චි කරන එදා මෙදා තුර භාවිතා වෙන කැඳ වර්ග තියෙනවා. ගොටුකොළ, ආතවාරිය, ගොටුකොළ, ඒ බැලුවොත් ඒවත් බෙහෙත් තමයි. ඒනට බෙහෙත් තියෙනවා. ඒ බෙහෙත් ආහාර. ඒ බෙහෙත් වර්ග ආහාරයක් වශයෙන් normally අපිට මේ පාවිච්චි කරන්න පුළුවන් ඩොමෙස්ටික් යූසස්. එදා ඉඳන්ම අපේ දෙමව්පියෝ අත්තල මුත්තල පාවිච්චි කරලා ගොටුකොළ, ආතවාරිය, ලුණු කැඳ ගත්තොත් අපි ඒවට මම හිතන්නේ අවශ්‍ය වෙන්නේ වෛද්‍ය උපදෙස්. ඒවා ඩොමෙස්ටික් යූසස්. එහෙම නෙවෙයි. හීම්බෝවිටියා, කෝවක්කා මේ වෙවිලා ඖෂධ. ඖෂධ යන ලෙඩ රෝග වලට. ලෙඩ රෝග වලට යන ඖෂධ වලට අනිවාර්යෙන් වෛද්‍යවරුගේ උපදෙස් ලබා ගන්න. නැතුව කිසිම දෙයක් ඒ වගේ කරන එක සුදුසු නෑ. ඒ වගේ කැඳ වර්ගයක් අපි භාවිතා කරන්න උත්සාහ කරනවා නම් හීම්බෝවිටියා හෝ කෝවක්කා හෝ වෙනත් වූ ඖෂධීය කැඳ වර්ගයක්. ඒවා ඩොමෙස්ටික් යූසස් වලට ගන්න දේවල් නෙවෙයි. සාමාන්‍ය ගෙවල් වල පාවිච්චි කරන දේවල් නෙවෙයි. ලෙඩ වලට භාවිතා කරන ලෙඩ රෝග වලට භාවිතා කරන ඖෂධ. ඖෂධ භාවිතයේදී
කැඳක් වුණත් වෛද්‍ය උපදේශයකින් තොරව භාවිතා කිරීම සුදුසු නැහැ කියලා අපි ජනතාවගේ අවධානය මේ සිද්ධාර්ථ ජීවන යනල කොස්සේ ජනතාවට අපි ඒත්තු ගන්නනවා. ඒක වැරදි වැඩක්. ඔය දීන තීනේ උස්සන් ගෙදර ගෙනහිල්ලා කැඳ හදලා බොන්න යන්න එපා. මේ ශරීරයට සිද්ධ වෙන දේ ඔයාලවත් දන්නේ නැහැ. ඒක නිසා දැනුවත් වෛද්‍යරුන් උපදෙස් අරගෙන ඖෂධ භාවිතය, ඒ කියන්නේ ඖෂධීය ආහාර ඖෂධ වශයෙන් ගන්න එක, ඒ කියන්නේ ඔය වගේ හිම්බෝ විටියා කෝවක්කා එවැනි දේවල් භාවිතා කරනකොට විද්වත් අවබෝධයෙන් යුක්ත ක්වොලිෆයිඩ් ડોක්ටර් කෙනෙකුගෙන් අහන්න. ආයුර්වේද වෛද්‍යරුගෙන්. ආයුර්වේද වෛද්‍ය විද්‍යාව කියන්නේ මහා විශාල දර්ශනයක්. ඒ දර්ශනය මේ සමහර දේවල් මේ ලැබ් එකකට ගිහිල්ලා මේක පරීක්ෂණ නිරීක්ෂණ නිගමන කියලා ටෙස්ට් ටියුබ් එකට දාලා මේව පෙන්වන්න බෑ. සමහර දේවල්. සමහර කාරණා තියෙනවා. දැන් අපි ගත්තොත් ගම්මිරිස්. ගම්මිරිස් ඇවිල්ලා අපේ කටට දාලා අපනකොට සැරයි නේ ડોක්ටර්. කටට සැරක් දැනෙනවා. හැබැයි අපි කියනවා ඒ ගම්මිරිස් කාලා අපේ ශරීරයට ගියන් පස්සේ එයින් ලැබෙන වීර්ය ශක්තිය සීතයි කියලා. අපි විශේෂයෙන් ගම්මිරිස් යොදා ගන්නවා. මං රස ගුණ වීර්ය විපාක ප්‍රභාව. ඔව් අපි ගම්මිරිස් යොදා ගන්නවා ඖෂධවලට. කෑමටත් යොදා ගන්නවා. ගම්මිරිස් වලින් ලැබෙන ශක්තිය ගම්මිරිස් වීර්ය ශක්තිය යුක්තයි කියලා අපි ආයුර්වේදයේ කතා කරනවා. ඒ වීර්ය කියන එක අපිට මේ පරීක්ෂණ නිරීක්ෂණ නිගමන වලින් ඔප්පු කරන්න බෑ. ඒක ද්‍රව්‍යයක තියෙන ප්‍රභාව ගුණය. එවැනි දේ ආයුර්වේද දර්ශනය තුල තියෙනවා. අන්න ඒ නිසා නිවැරදි ආයුර්වේද ක්‍රමවේද ඔස්සේ යන්න කියන එක අපි කතා කරන්නේ යන්නේ. උෂ්ණ කාලයට ගන්න ආහාර මේවා, ශීත කාලයට ගන්න ආහාර මේවා, ඒ වගේ අපිට ඍතු සාත්මය, දේශ සාත්මය, ඒ වගේ ඒ කාලවලට සුදුසු ආහාර පාන අපේ ආයුර්වේද කියලා තියෙනවා. පුජ්‍යලෙත් තියෙනවා. දැන් අපි කතා කරොත් මුරුංගා පිස්සුවක් හැදිලා තියෙනවා හොඳටම. මුරුංගා කොළ, මුරුංගා ඔය කැඳ ඔය ටැබ්ලට් බොන්න හොඳ නැති කට්ටිය ඕන තරම් සමාජයේ ඉන්නවා. ඔය එක YouTube වල කිව්වට හරි වෙන සමාජ මාධ්‍යයන් ඔස්සේ කිව්වට හරි මුරුංග කන්නයි මුරුංග කොළ කන්නයි ටැබ්ලට් බොන්නයි යන්න එපා. මුරුංග කියන්නේ අධික උෂ්ණාධික කෑමක්. ඒ පෝෂණීය ගුණයක් තියෙනවා. මේක මේ අද මේගොල්ලන් මේක කතා කරාට මුරුංග ඇවිල්ලා පෝෂණීය ගුණයුක්ත ආහාරය. අපි පිළිගන්නවා. ඒක හැදෙන්නේ හුඟක් දේශගුණය ඔය පොළොන්නරුව අනුරාධපුරය වගේ ශුෂ්ක ප්‍රදේශවල. එතකොට මුරුංග ඇවිල්ලා අධික උෂ්ණ ආහාරයක්. ඒක පිත්කෝපේ යුක්තය ගත්තොත්, ગેස්ට්‍රයිටිස් තියෙන කට්ටිය ගත්තොත්, මුත්‍රා දැවිල්ලක් වගේ දෙයක් තියෙන වෙලාවට පුළුවන් අපි ඒ වගේ වෙලාවට මේ රෝග තත්ත්ව බොහෝම වෙනස් වෙන්න පුළුවන් මේ ආහාර මත. අනිවාර්යයෙන්ම ආහාර මත ශරීරයේ දෝෂ කෝප තත්ත්ව වෙනස් වෙනවා. රෝග තත්ත්වයන් වෙනස් වෙනවා. ශරීරයේ ක්‍රියාකාරීත්වය වෙනස් වෙනවා. ඒව ගැන අවධානය නැතුව කියන්නම් වාලේ කරන්නම් වාලේ වල්මත්තු පිරිසක් ලෙස දුහන එක වැරදි කියලා තමයි අපි මේ කියන්නේ ජනතාවට. පිත්ත ප්‍රകൃතිකයෝ ඉන්නවා, කබ ප්‍රകൃතිකයෝ ඉන්නවා. ඒ ප්‍රകൃතිය අනුව තමයි ආයුර්වේද වෛද්‍ය විද්‍යාව හැම වෙලේම ඖෂධයක් මේ රෝගියෙකුට අපි නියම කරන්නේ. ඔව් අපි බලුවොත් ආයුර්වේදයේ යට පිත්ත ප්‍රകൃතිකයට දෙන ඖෂධ දීලා හරියන්නේ නැහැ. පිත්ත ප්‍රകൃතිකයට කප ප්‍රകൃතිකයට දෙන ඖෂධ දීලා හරියන්නේ නැහැ. ඒවට ඒකයි ආහාර විහරණ. අපි මේ සාමාන්‍යයෙන් ආයුර්වේදයේ කියනවා උදේ නැගිටින්නේ කොහොමද කියලා. අපි කියනවා උදේ පාන්දර 4යි කාලේ ඉඳලා 5යි 29 දක්වා කාලය බ්‍රහ්ම මුහුර්තය. බ්‍රහ්ම මුහුර්තයෙන් අවදි වෙන්න කියනවා. 6න් පස්සේ නිදි යන්නේ ලෙඩ්ඩු තමයි 6න් පස්සේ නිදි යන්නේ. මේ නිරෝගී පුජ්‍යලේ කය උදෑසන 4යි කාලත් 5යි 29ත් අතර අවදි විය යුතුයි. ඒ වගේම රාත්‍රී අපි සෑම විටම උත්සාහ කරන්න ඕන අපේ දිනචරියාවේ නිවැරදි වේලාවන් වල ආහාර ගන්න. නිවැරදි වේලාවන් වල ආහාර ගැනීම. රාත්‍රියේ ගත්තොත් රාත්‍රී නිදා ගන්න පැය දෙකකට ඉස්සෙල්ලා අපි ආහාර ගන්නවා. සාමාන්‍ය කියන්නේ නිවැරදි මාත්‍රාව. නිවැරදි ආහාර. ඒ තුනම අපි අවධානය යොමු කරන්නේ විශේෂයෙන් බෞද්ධ දර්ශනෙත් තියෙනවා නේද අර බඩ පිරෙන්නම කෑම කන්න එපා කියලා. රැට. ඒ වගේ නෑ අර ඒක නිසා ඒ වගේ මේ බොහොම මේ මං කිව්වේ දැන් ආයුර්වේදය කියන්නේ මහා විශාල ශාස්ත්‍රයක්. ඔව් බුද්ධ දර්ශනය හා සම්බන්ධ දෙයක් ඒක. එතකොට අපි කයම කනකොට නිවැරදි මාත්‍රාව තියෙනවා. ඊළඟට නිවැරදි වේලාවල් තියෙනවා. එතකොට නෑමට ස්නානයට පවා සුදුසු වේලාව මොකක්ද කියන්නේ ආයුර්වේදය කියලා තියෙනවා. අවදිවීම, නිින්ද, ස්නානය, ආහාර ගැනීම මේ හැම මානයක් ඔස්සේම ආයුර්වේදයේ අපි ආයුර්වේද දර්ශනය ඔස්සේ සාකච්ඡා කරනවා.